සුදු චණ්ඩි දෙන්න බෙහෙත් ගනි බඩු විඳන ලාභ රංචුව බහින්නේ නිකන් නෙමෙයි කොල්ලෝ ටික එන්නේ හොල්ලන් කලාව ඊළඟ කන උන් ගණන් ගන්න යාළු මං නම් ගණන් ගන්න උන් මලාට සාතන්ට බෑ කොල්ලෝ ලං වෙන්න ලොල්ලන්ට හිතුවට බෑ දැන් මං වෙන්න රිදෙනවද යාළුවලු මං හිතන්නේ රිදෙන්නේ උඹට අං එන්න අපේ අම්මා මං හැදුවේ නෑ දෝ ගුටි කාලා කාගෙන්වත් ගෙට අඩන් එන්න දැන් නම් ඇති බං බැලුවා රැඟිලි කෙල ගමු ලැබ කඩන් එන්න වැඩ බං තප්පරේ තප්පරේ කටුව මගේ මේ පාඩුවේ බලන් මං හිටියට එක පාරයි බලන්නේ ගොදුර මරන්නේ මං ඒක යස කොටියට වැඩ දාන්න එපා කොල්ලෝ රඟපාලා උඹ හදාගන්නේ මගේ කිටියට මගෙන් පස්සේ මේ සෙල්ලමේ රඟන්න දෙන්නේ මං මගේ දව උපන් පැටියට යකු බැඳන් රැපෙන් වැඩ ගන්න බිහිසුණු යකදුර ඩිලඩු මඩුවේ හැපෙන්න කලින් හිතපන් උඹගේ ජීවිතෙන් දවසක් අඩුවේ රංචුවෙන් දුන්නා මිසක් සැප අපි නෑ කොල්ලන්ගේ ආතල්ලා කැඩුවේ දණ්ඩනේ මරන්නේ වදනින් කාලා කීෆා දුන්නා අද තීරණේ නඩුවේ.